තනෂා අපිට කියන දැන් සෙට් එකේ සාමාන්‍යයෙන් කටිය හම්බුනාම කන්ට්‍රෝල් කරන්න බැරිම චරිත කවුද? ඇයි ගීත් මමේ මොකද මේ මොකද මේ? ගෙල්ලෙත් ඇත්තටම පාළු නෑ බෝ කියන්න ඕනේ නෑ පාළු නෑ හැමතිස්සෙම ගියවනවා hina yana ඒවා තමයි වැඩිපුර ගියවන්නේ විද්‍රාවි හැම වෙලෙම කන්න හොයන්නේ කවුද? කැමට කැමට බීමට ගීත් චිකන් නම් විදුරවි චිකන් නම් මම චිකන් නම් මම අනිත්සලාට මම ඉතින් දැකලා දින ගීත් මේ මම ඩයට් නෙමේ බොරු කියන්නේ නෑ මම දැකලා දින ගීත් මාත බිස් ඒ කියන්නේ බිස්කට් නම් බිස්කට් එක මේක මෙහෙම මෙහෙම ගීත් මේ ඊට පස්සේ මම ඉතින් ඒක මෙහෙම ගහගන්න ඒ මගේ බිස්කට් ඩයට් එක يعني බිස්කට් 10ක් විතර කනවා 10ක් විතර 10ක් ඩයට් එක නේද දැන් මේ මෙතන ඉන්න හැමෝම සෝෂල් මීඩියා පාවිච්චි කරනවානේ එතකොට දැකලා තියෙනවානේ සාමාන්‍යයෙන් ගෑනු ගෑනු ගහ ගන්නවා අපිට එහෙම වීඩියෝ එකක් හම්බුණා අපි ඒක බලලා ඊට පස්සේ මේ කතාවට එමු එතන හැබැයි මාරම් වැඩේ වුණේ දැන් දනංචිට මට ගහන්න තිබ්බේ මට කිසිම ඩැමේජ් එකක් වෙලා නැහැ දනංචිගේ අත තුවාල වෙලා ඊයේ පෙන්නනකොට ඊයේ නෙමෙයි පෙරේද පෙන්නනකොට අත තාමත් එයාගේ තැලිලා එයා ගහපු එකනයි තමයි තැලිලා අලබාලි මේම එකක් උනේ දැන් කැරක්ටර් එක හැටියට දනංචි තුෂි තමයි මෙයාගේ යාළුවා ඒකෝ දැන් මෙයා යනවනේ රණ්ඩුව බේරන්න මෙයා රණ්ඩුව බේරන්නේ දනංචිගේ අත් දෙකෙන් මල්ලගෙන එතකොට දනංජිට මෙයාට ගහන්න බෑ ගුටි කාලේ ඉන්න තමයි වෙන්නේ ඉතින් මේ එයාව හිරු වුණා අල්ලපු පාරේද නිල් වෙලා තියෙනවා ඒකටත් මම කියන්න ඕනේ මෙයා කියන්න ඕනේ ඔව් මේ අතේ තියෙන මේ පොදු ටික දැක්කම තේරෙනවා මම ගැහුවේ නෑ මම අත් දෙක මෙහෙම තියන් හිටියා එයා ගහගෙන ගහගෙන ගියපු පාර බැරි ඔක්කොම අත් වැඩිලා එයාව තුවාල වුණා අයියෝ මොකද නියපු තුවාලෙක කාට ඩැමේජ් වුණා නේද අපි දැන් ඔය නියපු තු දාගෙන මම මේ ඩ්‍රාමා එකේ තින් ඔව් ඩ්‍රාමා එකේ කන්ටිනියුටි එකට තියෙනවා තියාට මම තුවාලෙන් එක සාදරනවා නේද ඔකෙන් ඇල්ලුවම නෑ නෑ මං අල්ලර මේ තුවාල උනේ නෑ නෑ ඒ කියන්නේ මෙයාගේ ඇඟ උඩ නැගලා ගහද්දි මම උස්සන්න ඕනේ ආව හැබැයි මාවත් වැටුණා මෙන්න කියුට මේ ඉතින් නෑ වැටුණා බේරන්න ගිහිල්ලා යා හැබැයි දනංජි මාර හයියයි ඒකේ තිබ්බේ දනංජි මාව තල්ලු කරද්දි මම වැටෙනවා කියලා අපි දෙන්න කලින් කතා වුණා මං කිව්වා ඔයා නිකන් තල්ලුවක් දාන්න මම වැටෙනවා කියලා බොරුවට මම වැටෙන්නම් කියලා එයා කෙට්ටුවට හිටියට මෙහෙම තල්ලු කරපු ගමන් මං යනවා එයා අන්තිම ටික බැන්නේ ඇත්තටම මං කිව්වා ඔන්න දැන් බලාගෙන ඉන්න ප්‍රේක්ෂකයන්ට තේරෙයි දැන් ඔය වගේ සීන් එකක් යනකොට දැන් මෙන්න මේ වගේ තමයි වෙන්නේ කියලා නේද ඇත්තම කතාව කතාව හිතනවා ඇති ඇත්තටම බුදුම රඟපෑමනේ බලදී ඇත්තටම මේ දේ සිද්ධ වෙනවා